සුබ දවසක්. අදත් අපි Life with Kitchen YouTube channel එකෙන් ඕගලන්ට කියලා දෙන්න යන්නේ ඉතිරි වුණු බත් වලින් රසම රස ටෙම්පරාදු බතක් හදන ආකාරය. මේකට අපි තෙල් බත් කියලාත් කියනවා. අපේ මේ channel එකේ අලුත් වීඩියෝ ඕගලන්ට බලා ගන්න පහත තියෙන bell icon එකත් ඒ වගේම subscribe button එක press කරලා යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. මුලින්ම අපි ලුණු මිශ්‍රණය හදාගමු. මේ සඳහා ලුණු, කෑලි මිරිස්, ලුණු කුඩු එකට දමා අඹරා ගන්න. පෑන් එකක් ලිප මත තබා එයට බටර් එකතු කර එයට රම්පේ කරපිංචා එකතු කර බෙදෙන්න හරින්න. ඉන්පසු එයට ලුණු මිශ්‍රණය එකතු කරන්න. එය හොඳින් බැදුණු පසු එයට උම්බලකඩ එකතු කරන්න. විනාඩි කිහිපයක් මද ගින්නේ හොඳින් බැද ගන්න. ඉන්පසු බිත්තර එකින් එක එකතු කරමින් වෙන වෙනම පැද ගන්න. මේ ආකාරයට බිත්තර බැදුණු පසු සියල්ලම එකට මිශ්‍ර කරන්න. විනාඩියක් පමණ හොඳින් ටෙම්පරාදු කර එයට පාන් එකතු කරන්න. අවසානයේ මෙයට හිසගත් බත් එකතු කර හොඳින් කලවම් කරන්න. විනාඩි කිහිපයක් මද ගින්නේ හොඳින් පැද ගන්න. මේ ආකාරයට ඕගලන්ට අහක යන ඉතුරු වන බත් වලින් රසවත් කෑමක් ඕගලන්ට හදාගන්න පුළුවන්. මෙවැනිම වූ තවත් වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු.